මේ වීඩියෝ එක කරන්නේ හදිස්සියේ කරන්නේ. මොකද මට කම්පියුටර් ඇවිල්ලා තිබුණා අප්ඩේට් එක Windows 11 ඇවිල්ලා තියෙනවා. දැන් මම අප්ඩේට් කරන ගමන් ඉන්නේ. මම පෙන්නනවා ඔයගොල්ලන්ට. මේ තියෙන්නේ කීයක්වත් ගෙවන්න උනේ නැහැ. මේක නිකම්ම ඔටෝ ඇවිල්ලා තිබුණා අප්ඩේට් එක. දැන් 99 තියෙන්නේ. බලමු කොහොම වෙයිද කියලා. Windows 11 app මේ ඩවුන්ලෝඩ් වුණාට පස්සේ බලමු. මේ සමහර විට ස්පීඩ් වෙන්න පුළුවන් කලින් තිබ්බ එකට වඩා. සමහර විට ලංකාවටත් ඇවිල්ලා ඇති අප්ඩේට් එක. මොකද මං අද රෑ තමයි මේ දැක්කේ කම්පියුටරේ ඔන් කරාට පස්සේ අප්ඩේට් එක ඇවිල්ලා තියෙනවා. මොකද මම මීට කලිනුත් මේ දකින්න නැතුව ඇති සමහර විට. මොකද අර යට බාර් එකේනේ තියෙන්නේ. කහ පාටට මම දැක්ක පොඩ්ඩක් මේ මොකක් හරි අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා කියලා. මම දැන් ඔන් කරාට පස්සේ තමයි දැක්කේ ඒක. බලමුන්න ආයිමත් 100ට එකේ ඉඳන් ආයි යනවා. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් පොඩි ඇප් එකක් කියන්නේ පොඩි software එකක් තියෙනවා. ඒක ඩවුන්ලෝඩ් කරලා බලන්න පුළුවන්. ඒ කියන්නේ Windows 11 ගහන්න පුළුවන්ද කියලා කම්පියුටරේට. මම පෙන්නන්නම් ඒක. මේ තියෙන්නේ මෙන්න මේක. මේ තියෙන්නේ මෙන්න මේක ඩවුන්ලෝඩ් කරලා එකෙන් බලන්න පුළුවන් මේ කම්පියුටරේට ඔයගොල්ලොන්ගේ උනත් කම්පියුටරේට පුළුවන් දාගන්න පුළුවන්ද බැරිද කියලා මේක පෙන්නනවා මෙතන. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තියෙනවා මේ check now කියලා. ඒක දුන්නට පස්සේ මුළු කම්පියුටරේ ඔක්කොම check කරලා මේකේ වැටෙනවා හරියටම අපට ඉන්ස්ටෝල් කරන්න පුළුවන්ද බැරිද කියලා Windows 11. බලමු. දැන් මගේ නම් කිසිම අවුලක් නැහැ දැනට. මේ වීඩියෝ එක මට කරන්න හිතුනේ මොකද මීට කලින් මට මැසේජ් එකක් දාලා තිබුණේ. එක මල්ලි කෙනෙක් අර ඉතාලියට ඇවිල්ලා තියෙද කියලා මගෙන් අහලා තිබුණේ. උනාට මට අමතක වෙලා තිබුණේ. මේ කොහොම හරි මට මේ අප්ඩේට් එක කරන්න වෙලාවේ තමයි දැන් මේ සාන්ද්‍රා ඇවිල්ලා කිව්වේ මේ පුළුවන් නම් මේකත් වීඩියෝ කරලා දාන්න කියලා. ඊට පස්සේ තමයි මට මතක් වුණේ මේ මට මීට කලින් මල්ලි කෙනෙක් කියලා තිබුණා ඉතාලියට ආවද කියලා අහලා තිබුණා Windows 11 අප්ඩේට් එක. මීට මාස 2-3කට කලින්ද කොහෙද. ඔන්න ඉතින් ඉතාලියට කියන්නේ මගේ කම්පියුටරේට මීට දවස් 2කට කලින් හරි එක්කෝ අද හරි තමයි මම දකින්න ඇත්තේ. දැන් තමයි ඉතින් අප්ඩේට් එක මම කරන්නේ. බලමු කොහොම වෙයිද කියලා මේක. එතකොට Windows 11 ගහලා තියෙන්නේ ගොඩක් අර Apple එකේ තියෙන්නේ මැද්දෙන්න තනිකර. ඒ කියන්නේ අර app ටික මැද්දේ තියෙන්නේ. දැන් Windows වල ඉස්සරින් ඉඳලම තිබුණේ මේ අයිනේනේ. මේ තියෙන්නේ මේ අයිනේ තිබුණේ ඉස්සරින් ඉඳලම තිබුණේ මෙහෙම තිබුණේ. මේ කොනේ මේ ටික. එනවාට දැන් අලුතෙන් එන Windows 11 ඔක්කොම එනවා කියන්නේ මෙතන මැද්දේනවා කියන්නේ. බලමු කොහොම වෙයිද කියලා මේක. ඉවසිල්ලක් නෑ මේක ඉවර වෙනකම් බලන්න නිකම් මොන වගේද කියලා. සුපිරිටම ඇති මම හිතන්නේ නම්. බලමු කොහොම වෙයිද කියලා. පට්ට ලස්සනට තියෙවිද තිබ්බටත් වඩා ස්ලෝ වෙවිද නැහැ හැබැයි. ඔක්කොම අප්ඩේට් වෙලා මේ ඉන්ස්ටෝල් වෙලා තියෙන ඔක්කොම ටික දැන් රීස්ටාර්ට් කරන්න කියලා වැටලා තියෙනවා. බලමු.
ඔන්න දැන් කම්පියුටරට Windows 11 ඉන්ස්ටෝල් වෙන ගමන් තියෙන්නේ. බලමු තව ටිකකින් කම්පියුටර් එක ඕපන් වෙන්න ඕන. බලමු කොහොම වෙයිද කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති කම්පියුටරේ ඔක්කොම අප්ඩේට් වෙනවා මුලින්දම්ම. තව ටිකයි ඔන්න දැන් කම්පියුටරේ ඔක්කොම ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. මේ ඔයගොල්ලන්ට පේන ඇති ඩිස්ප්ලේ එක මෙතන වැටලා තියෙන වෙලාව පොඩ්ඩක් වෙනස් වෙලා තියෙනවා කලින්ට වඩා. බලමු එහෙනම් දැන් පාස්වර්ඩ් එක ගහලා කම්පියුටර් ඔන් කරලා. ඔන්න කම්පියුටර් එක ඕපන් වුණා. ඔයගොල්ලන්ට පේන ඇති Windows 11 ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. දැක්කද සමහරවිට ඔන්න ඔයගොල්ලන්ට පේන ඇති Windows 11 ඔක්කොම අප්ඩේට් එක ඔක්කොම කරලා ඉවරයි දැම්ම. ආයි සුපිරිම තමයි පේන ඇති මෙතන ඔක්කොම වෙනස් විදිහට ඇවිල්ලා තියෙන්නේ. නිකන් ෆෝන් එකක් වගේ තමයි වෙලා තියෙන්නේ මේක. පාට අඩු වැඩි කරන්න ඔක්කොම තියෙනවා. වොලියුම් එක ස්ලයිඩ් මෝඩ් එකෙන් තියෙනවා. බැටරි මේක තියෙනවා. ගොඩක්ම වෙනස් මේක දැම්මට හොයාගන්නත් සමහර ඒවා. අනිකර ෆෝන් එකක් විදිහට තමයි ඇදිලා තියෙන්නේ. ෆෝන් එක කැප් තියෙනවා වගේ තමයි. ඔන්න මේ වීඩියෝ එක කරන්නේ Windows අර මම කම්පියුටරට ගහලා ටික දවසකට පස්සේ තමයි මේ වීඩියෝ එක කරන්නේ. මේ කිසිම අවුලක් නම් නෑ දැනට නම්. මේ කම්පියුටරේ හරියට වැඩ කරනවා. ඒ වුණාට කලින් තිබිච්ච එකයි ඒ කියන්නේ කලින් තිබුණේ Windows 10 එක. ඒකයි දැන් මේ අලුත් එකේ කිසිම වෙනසක් නම් පේන්න නෑ. මේ අර ඇප් තියෙන විදිහ තමයි තින් පොඩි වෙනසකට තියෙන්නේ. අනිත් වෙනසක් නෑ. නිකන් අර ෆයිල් එහෙම පොඩ්ඩක් වෙනස් විදිහට තමයි තියෙන ඔක්කොම. වෙනස් හැඩවල් වලට නිකන් ඒගොල්ලෝ හදලා තියෙන ඔක්කොම. එහෙම ලොකු වෙනසක් නම් කියන්න නෑ. කම්පියුටරේ ස්පීඩ් උනෙත් නෑ. තිබුණා වගේම තමයි ඉතින් මොකද මම වීඩියෝ එකක් හිටන් එඩිට් කරලා බැලුවා. එච්චර ලොකු වෙනසක් නම් පේන්න නෑ. හරි එහෙනම් මේ වීඩියෝ එකත් මෙතනින් නතර කරනවා. මේ මම මේ වීඩියෝ එක වැඩියෙන්ම කරේ අර එක මල්ලි කෙනෙක් කියපු හින්දායි. නිකන් මොකද මේක අප්ඩේට් කරපු එක ඔයගොල්ලන්ට පෙන්වන්න කියලා හිතාගෙන වෙනසක් වෙයි කියලා හිතලා. ඒ වුණාට කිසිම වෙනසක් නැහැ. ඉතින් මේකේ හරි එහෙනම් සෙට් වෙමු ආයි අලුත් වීඩියෝ එකකින්. වීඩියෝ එකට කැමති වුණා නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. අලුතෙන් කවුරු හරි වීඩියෝ එක බලන කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් පාරක් දාගෙන යන්න. හරි එහෙනම් සෙට් වෙමු ආයි අලුත් වීඩියෝ එකකින්. කට්ටියටම බායි එහෙනම්.